මට පෙම්වතියක් හිටියා. ඒ පෙම්වතිය මාව හැර දමා ගියා. අම්මා, අක්කා, අයියා ඒගොල්ලෝ උත්සාහ කරා විවිධ දේවල් කියලා මාව සනසන්න. නමුත් සැනසෙන්නේ නෑ. අක්කා ඇවිල්ලා කිව්වා තමුසෙට පිස්සු දෝයි, තමුසේ සජිත ඇන්තනි. යකෝ මේ ගෑණියෙක් ගියා කියලා අඬන්නේ උඹට තව ගෑනු ගොඩක් හම්බෙයි, මෝඩෙක් වගේ අඬන්න එපා කියලා මට අක්කා කිව්වා. අම්මා ඇවිල්ලා කිව්වා අනේ පුතේ බත් ටිකක් කන්න. හරි අඬන්න බත් කන්න අප්පා, බත් කන්න නැතුව ඉන්න එපා කියලා. මට බෑ මං කන්නේ නෑ කියලා මං හරි දුකෙන් හරි මෝඩ විදියට හිටියා. කාමරේ ඉන්නකොට රෑ දොරට තට්ටු කරා. මං කවුද? ත්‍රිපුර දොර අරපන් අප්පච්චි කිව්වා. අන්න පොඩ්ඩක් කොර වුණා. අප්පච්චි ඇවිල්ලා ආ මොකද වුනේ? බූට් එකක් කෑවා. මං කිව්වා ඔව් අප්පච්චි. ආ දැන් ඔබ මොකද්ද කරන්න ඕනේ? මං හිතුවා දැන් අප්පච්චි බලාපොරොත්තු වෙන උත්තරේ මේක වෙන්නේ නැති කියලා. මම කිව්වා ඉතින් අප්පච්චි මට ඉතින් තව ළමයෙක් හම්බෙයිනේ. මේ ඉතින් ජීවිතේ එකම කෙනා නෙමෙයිනේ මං අමතක කරලා. මං හිත හදාගෙන මං පෙරට වඩා ශක්තිමත්ව නැගිටින්න ඕන නේද කියලා. අප්පච්චි කිව්වා පිස්සුද උඹට? යකෝ මෙච්චර ආදරය කරපු කෙල්ල දාලා ගියාට පස්සේ අඬන්න නැතුව ඉන්න පුළුවන්ද? මෝඩයෙක් වෙන්න එපා, බත් කන්න එපා. මේ කුමාරි මුට බත් දෙන්න එපා. මුට බඩගිනි වුණොත් කයි කොයි වෙලේ හරි. බත් කන්න එපා, උඹ අඬපන්. උඹ අඬපන්, උඹ දුක් වෙයන්, උඹට ඒ දැනෙච්ච කම්පනය, උඹට දැනෙච්ච වේදනාව හොඳට මෙනෙහි කරපන්. හැබැයි චූටි පුතා මතක තියාගනින්. උඹට මේ දැනෙන හැඟීම මතක තියාගෙන ලියපන්. ෆිල්ම් බලපන්, ඒ ෆිල්ම් වල අඬන චරිතත් එක්ක තදාත්මීකරණය වෙලා උන් එක්කම අඬපන්. මට පෙම්වතියක් හිටියා.